Welcome to Sara Phonics lessons. අද අපි Sara Phonics lesson එකේ ඉගෙන ගන්න යන්නේ Trigraph. Trigraph කියන්නේ අකුරු තුනක් එකට එකතු වෙලා එක ශබ්දයක් හදනවා. මොකද අද අපේ අකුරු තුන තමයි I G H. ඔයාලා මේ වෙනකොට දන්නවා කොහොමද මේ අකුරු වෙන වෙනම ශබ්ද කරන්නේ කියලා. I හදන ශබ්දය තමයි E. ඊළඟට G හදන ශබ්දය G. H හදන શબ્දය තමයි හ. ඒ වුණාට මේ letters තුන එකට එකතු වෙලා හදන්නේ එක શબ્දයක්. මොකද්ද දන්නවද ඒක? I. මොකද්ද මේ අකුරු තුන එකට එකතු වෙලා හදන શબ્දය? I. ඔයාලා කියන්න. I G H එකට එකතු වෙලා හදන શબ્දය මොකද්ද? I. හිතන්න පුළුවන්ද මේ I ශබ්දයත් එක්ක ලියවෙන කියවෙන වචන කීපයක්. කරුවල වැටෙනකොට අපි ගෙදර මොනවද කරන්නේ? turn on කරන්නේ මොනවද? turn on light. කියන්න light. දැක්ක නේද? මේ අමතක කරන්න එපා මේ I G H කියන අකුරු තුනටම අපි හදන්නේ එක ශබ්දයක්, එක sound එකක්. ඔයාලා හොඳටම මහන්සි වෙලා ආපුවාම අපි මොකද කරන්නේ? දිග හුස්මක් දානවා නේද? අපි ඒකට කියනවා කොහොමද කියන්නේ? I. අදලා හරි මහන්සි කියලා කියනවා නේද? ඒකට අපි කොහොමද කියන්නේ? I, sigh. right? ඒ වගේම තමයි අපි අවුරුදු කාලෙක හැමෝම දන්නවනේ ඔන්චිලි පදිනවා කියලා නේද? අපි ඒ ඔන්චිලි පදිනකොට අපි මොකද කරන්න ඕන? හයියෙන් මොකද කරන්න ඕනේ? හයියෙන් අල්ල ගන්න ඕනේ නේද? නැත්තම් වැටෙනවා නේද? එතකොට අපි ඒකට මොකද්ද කියන්නේ? hold on. tight. කොහොමද කියන්නේ? tight. ඒ වගේම තමයි ඔයාලා හැමෝම දන්නවා අපේ ශ්‍රී ලංකාව මොකද්ද? island එකක් නේද? ඒ කියන්නේ අපේ දූපතක්. අපි පිට රටකට යන්න ඕන නම් අනිවාර්යයෙන්ම අපිට මොකද්ද කරන්න ඕනේ? අපි ගන්න ඕන aeroplane එකක් නේද? අපි aeroplane එකක් ගන්නවට කියනවා අපිට ගන්න ඕන මොකද්ද? flight. අපි flight එකක් ගන්න ඕනේ අපි කොහෙට හරි travel කරන්න නේද? බලමු අපි ගෙදර ඔක්කොම වැඩ ඉවරලා ඇඳට යන්න ඉස්සෙල්ලා හැමෝටම මොකද කියන්නේ? good night නේද? මොකද්ද කියන්නේ? good night. ඔන්න අදත් මම clues දෙකක් දෙන්නම්. ඔයාලා try කරන්න ලියන්න මේ වචන දෙක. මොනවාද? ඔන්න පළවෙනි වචනය තමයි boysලා දෙන්නෙක් එකතු වෙලා මොකද කරන්නේ? එයාලට තරහා ගියොත් එහෙම මොකද කරන්නේ? fight නේද? එයාලා මොකද කරන්නේ? එයාලා fight කරනවා. ඊළඟට බලමු දැන් වාහනයක් ඩ්‍රයිව් කරනකොට වාහන යනකොට වාහනවල හැමතිස්සෙම යාලා අපිට කියනවා ඉන්ඩිකේට් කරනවා සිග්නල් දාලා නේද? ඒ සිග්නල් හැමතිස්සෙම දාන්නේ කොහෙටද? වමට හරි දකුණට හරි නේද? එතකොට අපි කියනවා left or මොකක්ද අනිත් එක? right. ඔයාලා try කරන්න මේ වචන ලියන්න ඔයාලගේ self එකකින්. අමතක කරන්න එපා. මොකද I sound එක මේක් කරන්නේ මේ අකුරු තුන එකතු වෙලා නේද? I G H එකට එකතු වෙලා තමයි I sound එක මේක් කරන්නේ. ලියන්න list එකක්. එතකොට ඔයාලා අමාරු වෙන්නේ නැතුව ඔයාලට spellings ලියන්න පුළුවන් වෙයි නේද? keep practice කරන්න. අපි තවත් දවසක තවත් lesson එකකින් හම්බෙමු. subscribe කරන්න. එතකොට ඔයාට මම upload කරන
ඔක්කොම වීඩියෝස් ඉක්මනින්ම බලන්න පුළුවන් වෙයි.